ඉංග්‍රීසියෙන් අපිට අවශ්‍ය මෙන්න මේ වගේ අදහස් කොහොමද කියන්නේ කියලා මේ පාඩමෙන් කතා කරනවා. මේ අදහස පමණක් නෙවෙයි තවත් මේ වගේ නැතිනම් මීට ආශ්‍රිත තවත් අදහස් ගොඩනගා ගන්න ආකාරය මේ පාඩමෙන් කතා කරනවා. ගිහලා බලමු අපි. සුපුරුදු පරිදි අපේ පාඩම් වල විශේෂත්වයක් වන රටාව කියලා දෙනවා. Tamanට ඕනෑ හැටියට කාගේවත් උපකාරයක් නැතිව මීට වඩා නැත්නම් මෙතනින් ඉගෙන ගන්න දෙයට වඩා දෙයක් තනියෙන් කරගන්න පුළුවන් ක්‍රමය කියලා දෙනවා. බලන්න මේක ගොඩ නැගෙන ආකාරය. ඉස්සෙල්ලා අපි පාවිච්චි කරනවා one of කියන එක. one of මේක අපි ශබ්ද කරනවා one of කියලා. one of. ඊට පස්සේ අපේ බහුවචන නාමපදයක් පාවිච්චි කරනවා. නාමපදයක් කියලා කියන්නේ පුද්ගලයෙක්, ස්ථානයක්, සංකල්පයක්, ද්‍රව්‍යයක්, සතෙක් වගේ දේවල් වලට හැඳින්වීම සඳහා නිතරම නාමනය කිරීම සඳහා පාවිච්චි කරන ඉංග්‍රීසියේ කොටස් වලින් එකක්නේ. ඉතින් ඒවට බොහෝ වෙලාවට s එකක් දැම්මන් පස්සේ බහුවචන එකක් බවට පත් වෙනවා. නිතරම බහුවචන නාමපදයක් බවට පත් වෙනවා. ඒ වගේ නාමයක් හෝ නාමයක් සහිත කොටසක් මෙතෙන්ට එකතු කරන්නයි තියෙන්නේ. හර ලේසි. බලන්න උදාහරණය. සමාජිකයන්ගෙන් අයෙක් නැත්නම් සමාජිකයෝ කිහිප දෙනෙකුගෙන් නැත්නම් ගොඩකගෙන් එක් අයෙක් එක් සමාජිකයෙක් කියන එක කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ one of members. එතකොට one of කියන එක පාවිච්චි කරලා තියෙනවා plus ඊට පස්සේ බහුවචන නාමපදය. මේක බහුවචනයි කියලා අපි කොහොමද කියන්නේ? s එකක් තියෙනවා. ඔවුන්ගෙන් අයෙක් one of them. එතකොට them කියලා කියන්නේ ඔවුන්. නැත්නම් ඒගොල්ලන්ගෙන් අයෙක් කියනකොට them කියන එක මෙතන පාවිච්චි කරලා තියෙනවා. නිකන් අර අනුක්ත කරලා වගේ. එතකොට ඒක බහුවචනයිනේ. අපේ ගුරුවරුන්ගෙන් අයෙක් one of our teachers. මෙතනත් s එකක් තියෙනවා. බහුවචනයි. our කියලා මේකට විශේෂත්වයක් සපයලා දෙනවා. අපේ කියන අදහස සඳහා. ඊළඟ උදාහරණය සිසුන්ගෙන් එක් සිසුවෙක් one of students. මේකත් බහුවචනයි. මම හිතනවා රටාව පැහැදිලි කියලා. තවත් ඉස්සරහට යන්න. දැන් අපි බලන්නේ නිදර්ශන කීපයක්. මේ තියෙන පළවෙනි නිදර්ශනය මම තෝරගන්න. මේ පොත් වලින් එකක් මගේ. මේ පොත් ඔක්කොම මගේ නෙවෙයි. මේවයින් එකක් මගේ. කොහොමද ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? One of these books is mine. one කියන එක පාවිච්චි කරලා තියෙනවා. of කියන එක තියෙනවා. ඊට පස්සේ බහුවචන කොටසක් මෙතෙන්ට එකතු කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන විශේෂත්වයක් වන්නේ මෙතන බහුවචන එකක් තිබ්බට ක්‍රියාපදය ඒක වචනෙන් තියන්න අවශ්‍යයි. මම හිතනවා ඔයාලට පොඩ්ඩක් හිතුවොත් පැහැදිලි කියලා. මොකද හේතුව අපි අවධානය යොමු කරන්නේ මෙන්න මේ one කියන එකට. ඒ කියන්නේ එකක්නේ. නැත්නම් එක්කෙනෙක්නේ. එතකොට one කියන එක ජීවි හෝ අජීවි එකක් එක්කෙනෙක් කියන එකට පාවිච්චි කරනවා. එතකොට මේක කතුරු හැටට ගණනවා. මේකේ කොටසක් හැටියට තමයි මේ දක්වා එන්නේ. එතකොට මෙතන අවධානය යොමු කරලා ක්‍රියාපදයේ තියෙනවා ඒක වචනෙන් is mine මගේ වේ කියන අදහසට. ඊළඟට ඇගේ සහෝදරයන්ගෙන් කෙනෙක් සොල්දාදුවෙක් වේ. One of her brothers is a soldier. එතකොට brothers බහුවචනයි. නමුත් මෙතන is කියන එක තියලා තියෙනවා. ඒ කියන්නේ හේතුව දන්නවා. මේ සහෝදරයන්ගෙන් එක්කෙනෙක් කවුද වෙන්නේ? සොල්දාදුවෙක් වෙනවා. මට මේ වගේ එකක් ඕනි. I want one of these. බහුවචනයි. ළඟ තියෙන බහුවචන සඳහා පාවිච්චි කරනවා these කියන එක. these, those, this, that අපි කතා කරනකොට ඉගෙන ගත්ත දෙයක්. එතකොට මේක විශේෂත්වයක් හැටියට සලකන්න පුළුවන්. මේවා දැන් වාක්‍යයේ මුල පාවිච්චි කරලා තියෙන්නේ. මේක පාවිච්චි කරලා තියෙන්නේ වාක්‍යයේ අග. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. අපි මෙතන කතා කරන්නේ ඛණ්ඩයක් ගැන. නැත්නම් කොටසක් ගැන. මට මේ වගේ එකක් ඕනි. මට ඕනි මොකක්ද? එකක්. කොයි වගේ එකක්ද? මේ වගේ එකක්. තව ඉස්සරහට යන්න. මේ උදාහරණ වලත් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. He is one of us. ඔහු අපේ එකෙක්. one of us කියන එක පාවිච්චි කරනවා විශ්වාසය ප්‍රකාශ කිරීම සඳහා. නැතිනම් අපේ එක්කෙනෙක් කියන අදහස් සඳහා. අපේ එකෙක් කියලා කියනෝනේ අපිට අපේ හැඟීම් ප්‍රකාශ කරන්න. නැතිනම් අපේ අයගෙන් එක්කෙනෙක් කියන්නේ one of us. මේක යම් විශේෂත්වයක් තියෙනවා.
මේක ටිකක් අර ඉඩියමැටික් හැටියට අරගෙන පාඩම් කරලා තියාගත්තත් කමක් නැහැ. one of us කියන එක. එතකොට මෙහෙම අපිට වාක්‍යයකට දාගන්න පුළුවන් he is one of us. he කියන එකට තමන් කැමති එකක් පාවිච්චි කරලා he she සරත් වගේ ඕනෑම එකක් පාවිච්චි කරලා අපේ එක්කෙනෙක් කියන අදහස කීම සඳහා අපේ එකෙක් කියන එක සඳහා මේ අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. තව උදාහරණයක් ගන්නවා. අපෙන් එකෙකි ඒ මිනිසා ටිකක් කාව්‍යාත්මක නැත්නම් ගීතාත්මක හැඩයක් ගන්නවා මේක. කොහොමද අපි සරලව කියන්නේ මේක ඉංග්‍රීසියෙන් that man is one of us. මේකම තමයි පාවිච්චි කරලා තියෙනවා that man අර මිනිහා නැත්නම් ඒ මිනිහා ඒ මිනිසයා ඒ මිනිසා that කියන එක පාවිච්චි කරලා තියෙනවා. right ඊළඟට ඔහු අපේ අයගෙන් කෙනෙක්. he is one of ours. එතකොට මේකයි එක වගේ එකම වගේ අර්ථය තියෙන්නේ. පුංචි වෙනසක් තියෙනවා. මොකක්ද වෙනස? us කියන එක පාවිච්චි කරන්නේ නැතුව ours කියන එක පාවිච්චි කරලා තියෙනවා. අර මීට පෙර අපි mine කියන එක පාවිච්චි කරා වගේ මෙතන ours කියන එක පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේ අපෙන් එකෙක් කියනවා වගේ තමයි මෙතන අපේ අයගෙන් එකෙක් කියන අදහසට මේක ගන්න පුළුවන්. right? පොත් වලින් එකක් වගේ. මම හිතනවා පැහැදිලි කියලා. එතකොට මෙතන අපිත් එක්ක ඉන්න එක්කෙනෙක් එතන විශ්වාසවන්ත අදහසට ගන්නවා. මෙතන අපේ කණ්ඩායමේ අයගෙන් එක්කෙනෙක් කියන අදහස කීම සඳහා පාවිච්චි කරලා තියෙනවා. ours මෙන්න මේ ours කියන එක සහ us කියන එකේ වෙනස වැඩිදුරට අධ්‍යයනය කරගෙන ගියොත් මේක තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන්. මම හිතන්නේ ඒක මෙතෙන්ට අවශ්‍යයි කියලා. සරලව ගන්න මේ දෙකේ එක අර්ථය තමයි. නමුත් පුංචි වෙනසක් තියෙනවා. අපේ අයගෙන් එක්කෙනෙක් කියන්නේ මේක පාවිච්චි කරනවා. මෙතන අපේ එකෙක් කියන්න පාවිච්චි කරනවා. ඔයාලට මන්ත්‍රයක් කියලා දෙනවා. මේක මතක තියාගන්න. මේක ජප කරන්නයි තියෙන්නේ. One of my pens is red. one of කියන එකත් එක්ක මෙතන my කියන වගේ දෙයක් එකතු කරගන්න පුළුවන් කියන අදහසට මේක පාඩම් කරගන්න එක හොඳයි. ඊට පස්සේ මේ s එකත් එක්ක මේක පාඩම් කරගන්න එක මෙතන බහුවචන එකක් එන්න ඕනේ කියන අදහස මතක තියාගන්න හොඳයි. is කියන එක මතක තියාගත්තන් පස්සේ මෙතන ක්‍රියාපදයේ ඉන්නේ බහුවචන නෙවෙයි ඒක වචන කියන එක මතක තියාගන්න හොඳයි. ඒ කියන්නේ ක්‍රියාපදයේ ගොඩනැගෙන්නේ මෙන්න මේකට අනුව කියන එක මතක තියාගන්න හොඳයි. ඊට පස්සේ මේක වෙනස් කරගන්න පුළුවන්. මේ රෙඩ් කියන එක අකමැති නම් තමන් කැමති එකක් මෙතන දාගන්න. මෙතන මේ වගේ වෙනත් එකක් හදාගත්තත් කමක් නැහැ. පාඩම් කරලා තියාගන්න. ඒ වගේ තවත් ඒවා ගොඩනගා ගන්න පුළුවන්. ඔයාලට පුංචි අභ්‍යාසයක් දෙන්නම්. නැත්නම් පරීක්ෂණයක් දෙන්නම්. මේ දක්වා කරපු දේ හරියට වැටුණාද කියලා පරීක්ෂා කරගන්න. මෙන්න මේ වාක්‍ය පරිවර්තනය කරන්න. මගේ මිතුරන්ගෙන් එක්කෙනෙක් වෛද්‍යවරයෙක් වේ කියන අදහස කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මගේ මිතුරන්ගෙන් එක්කෙනෙක් මේ වචන ටික පාවිච්චි කරන්න. මේවා අදාළ විදිහට වෙනස් කරන්න. වෙනස් කරලා ඉංග්‍රීසියෙන් ලියන්නයි තියෙන්නේ. මේ පාඩමට අදාළ අභ්‍යාසයක් මේක. කමෙන්ට් කරන්න පුළුවන්. කමෙන්ට් කරලා ගිහිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේකට අදාළ පිළිතුරු දාලා තියන්නම් පරීක්ෂා කරගන්න. මේ පාඩම අවසන් කරනවා. Free English in Sinhala අපේ YouTube channel එකේ මේ වගේ තවත් පාඩමකින් හම්බ වෙමු. දැනුමින් පිරි අනාගතය ප්‍රාර්ථනා කරනවා. මම ඇඹිලිපිටියේ මෙත්තානන්ද හාමුදුරුවෝ. තෙරුවන් සරණයි.